ආයුබෝවන් යාළුවනේ, මගේ ආදරණීය යාළුවෝ සියලු දෙනාටම ජයග්‍රාහී සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් තවත් අලුත්ම අලුත් වීඩියෝ එකක් අරගෙන තමයි ඔයාලා අතරට ආවේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා මගේ චැනල් එක තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න කියලාත් ආදරණීය මතක් කිරීමක් කරන ගමන්ම අපි යන් යාළුවේ මේ අරන් ආපු වීඩියෝ එක බලන්න. ඉතින් යාළුවනේ, මේ අරන් ආපු වීඩියෝ එක ඔයාලට කියන්න හදන්නේ බස්නාහිර පළාතට අයත් ගම්පහ දිස්ත්‍රික්කයේ මහර කඩවත නමේ කනුව පුෂ්පාරාම මාවතේ තියෙන අනර්ඝ ඉඩමක් ගැන තමයි. නිදහස් නිಷ್කලංක ආරක්ෂිත සාමකාමී වටපිටාවක් සහිත ජීවත් වීමට සුදුසු ප්‍රදේශයක් කියලා මට ඔයාලට මේ ප්‍රදේශය හඳුන්වා දෙන්න පුළුවන්. ඉඩමට පිවිසීමට පුළුල් මාර්ග ප්‍රවේශයක් ඇති අතර සියලුම ගමනාගමන කටයුතුද ඉතාමත් පහසුවෙන්ම කර ගැනීමට හැකියාවක් පවතිනවා. සියලු නාගරික පහසුකම් වලට ආසන්නව ඇති මෙම අනර්ඝ ඉඩමේ සිට කොළඹ නුවර බස් පාරට මීටර් 100ක්ද කඩවතට හා කඩවත අධිවේගී පිවිසුමට කිලෝමීටර් 1.5ක්ද මහරට කිලෝමීටර් 2ක්ද කිරිබත්ගොඩට කිලෝමීටර් 3ක්ද වශයෙන් දුර සීමාවකින් සමන්විත වෙලා තියෙනවා. ප්‍රසිද්ධ ජාතික හා ජාත්‍යන්තර පාසල්, සාප්පු සංකීර්ණ හා සුපිරි වෙළඳසැල්, බැංකු සහ රෝහල් පහසුකම් ඇතුළු සියලු නාගරික සේවාවන් සඳහා ඉතාමත් ඉක්මනින්ම පිවිසීමේ හැකියාවක්ද මේ අනර්ඝ ඉඩමේ ඉඳලා පවතිනවා. ඉතින් යාළුවනේ, නිරවුල් ඔප්පු සහ සියලුම නීතිමය ලියකියවිලිද සහිත ටාප් එකෙන් වට වුණු මෙම අනර්ඝ ඉඩම පර්චස් 10.1කින් පමණ සමන්විත වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ, නිಷ್කලංක පරිසරයක් සහිත නාගරික පහසුකම් වලට ආසන්න වෙති මෙම අනර්ඝ ඉඩමෙහි පර්චස් එකක් ලක්ෂ 17ක් පමණ වන අතර මිල ගණන් සාකච්ඡා කරලා වෙනස් කරගන්න පුළුවන් කියලා දැනුම් දීමක් කරනවා. එහෙමනම් යාළුවේ, ඔයා මේ අනර්ඝ ඉඩම මිලදී ගන්නවා නම් ඔයාට මේ පිළිබඳ වැඩි විස්තර ලබා ගැනීමට අවශ්‍ය නම් තිරේ දිස්වන ෆෝන් නම්බරයට කෝල් එකක් දීලා ඔයාට අවශ්‍ය සියලුම විස්තර ලබා ගැනීමේ හැකියාවක් පවතිනවා. ඉතින් යාළුවේ, ඔයා මේ අනර්ඝ ඉඩම මිලදීගෙන ඔයාගේ හිතේ ඇති සිහින නිවසිදි කරන්න වාසනාව ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලට බෙහෙවින්ම ස්තුතිවන්ත වන ගමන් ආයෙත් මේ නෙමෙයි වීඩියෝ එකක් අරගෙන ඔයාලා අතරට එනකන් අදට නවතිනවා. ගිහින් එන්නම්. සියලු දෙනාට ජයෙන් ජය වේවා කියලාත් ප්‍රාර්ථනා කරනවා.